මුලින්ම ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා මගේ Tech Girl YouTube channel එකට. අද මම අරගෙන ආවේ Apple range එකේ එන iPhone XR එක. අපි එහෙනම් දැන් මේක unbox කරලා බලමු. මුලින්ම අපිට හම්බ වෙනවා SIM eject tool එක. ඒ වගේම Apple stickers දෙකක් සහ instruction papers, ඒ වගේම warranty එක. මේ තියෙන්නේ iPhone XR එක. charging adapter එක. hands free එක. මේ තියෙන්නේ USB lightning cable එක. විශේෂයෙන් සඳහන් කරන්න ඕනේ Apple phone එකත් සමග charging adapter එක සහ hands free එක එන අන්තිම stock එකේ phone එකක් තමයි මම අද ගෙනල්ලා තියෙන්නේ. මින් ඉදිරියට එන අලුත් stock එකේ එන Apple series වල hands free එකක් සහ charging adapter එකක් ඇතුළත් වෙන්නේ නැහැ. phone එක සහ cable එක විතරයි box එක සමග එන්නේ. මේ දෙක වෙනම තමයි මිලදී ගන්න වෙන්නේ. ෆෝන් එකේ build quality එක ගත්තොත් glass front එක සහ glass back එක gorilla glass එකකිනුත් වටේ frame එක aluminium වලින් තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඒ වගේම අඟල් 6.1ක LCD එමනම් liquid retina display එකක් ඔයගොල්ලන්ට මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් scratch resistant glass protection එකත් එක්ක. මේ ෆෝන් එකේ බර ග්‍රෑම් 194ක් වෙනවා. සාමාන්‍ය Apple phone එක වගේ මේ තියෙන්නේ power button එක, ඒ වගේම volume up down button එක සහ silent switch එක. මේ තියෙන්නේ nano sim එකක් දාන්න පුළුවන් sim tray එක. dual sim විදිහට මේක පාවිච්චි කරනවා නම් nano sim එකක් සහ eSIM එකක් විදිහට තමයි පාවිච්චි කරන්න වෙන්නේ. ඒ වගේම Apple A12 Bionic chipset එක සහ hexa-core CPU එකක් මේ phone එකේ තියෙනවා. ෆෝන් එකේ ස්ටෝරේජ් එක ගත්තොත් මේකේ 128GB internal storage 3GB RAM එකක් තියෙනවා. මීට අමතරව ඔයාලට පුළුවන් 64GB 3GB RAM හෝ 256GB 3GB RAM විදියට අවශ්‍ය storage capacity එකකින් මේ ෆෝන් එක මිලදී ගන්න. දැන්වත් බලමු මේ ෆෝන් එකේ කැමරා එක ගැන. මේකේ single කැමරා එකක් තමයි තියෙන්නේ. මේ තියෙන්නේ megapixels 12ක back camera එක. මේකේ quad LED dual tone flash, HDR සහ panorama කියන features තියෙනවා. ඒ වගේම 4K 60 fps දක්වා වීඩියෝ කිරීමේ හැකියාවද තිබෙනවා.
තියෙන්නේ මෙගාපික්සල්ස් 7ක සෙල්ෆි කැමරා එක. මේකෙත් HDR quality එක බලා ගන්න පුළුවන්. වීඩියෝ quality එක ගත්තොත් 1080p 60 fps දක්වා වීඩියෝ කරන්න පුළුවන්. ඒ වගේම Wi-Fi, hotspot, Bluetooth 5.0, GPS, NFC සහ 2.0 Lightning USB port එකක් මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ stereo speakers සමගන loud speaker එක. Face ID sensor එකක් මේ ෆෝන් එකට ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම කියන්න ඕනේ fingerprint sensor එක සහ 3.5mm jack එක මේ ෆෝන් එකේ ඔයගොල්ලන්ට බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ෆෝන් එකේ බැටරි එක ගැන කතා කරොත් mAh 2942ක non removable lithium ion battery එකක් මේ ෆෝන් එකේ තියෙනවා. මේක 15 watt fast charging support කරනවා. ඒ කියන්නේ විනාඩි 30ක් ඇතුළත 50% දක්වා charge කරගැනීමේ හැකියාව තියෙනවා. wireless charging facility එකක් මේ ෆෝන් එකේ ඇවිත් තියෙනවා. ෆෝන් එක full charge කරාට පස්සේ පැය 16ක talk time එකක් හෝ music එකක් play කරනවා නම් පැය 65ක් දක්වා එක දිගට මේ බැටරි එක තියාගන්න පුළුවන්. අද මම ගෙනත් තියෙන්නේ blue color ෆෝන් එකක්. මීට අමතරව black, red, yellow, coral සහ white colors වලිනුත් මේ ෆෝන් එක ඔයාලට මිලදී ගන්න පුළුවන්. ෆෝන් එකේ price range එක ගත්තොත් 64GB ෆෝන් එක රුපියල් 1,20,000ට ආසන්න මුදලකටත් 128GB ෆෝන් එක 1,30,000ට ආසන්න මුදලකටත් සහ 256GB ෆෝන් එක රුපියල් 1,40,000ට ආසන්න මුදලකටත් වශයෙන් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. අද මම රිවිව් කළේ iPhone XR2. ඉතින් තවත් මේ වගේ වීඩියෝකින් නැවත හමු වෙමු. මතක තව මගේ YouTube channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න.